සුබ දවසක් සියලු දෙනාටම. ඔය ස්පෙෂල් වීඩියෝ එකක්. මේ වීඩියෝ එක කරන්න රීසන් එක තමයි කමෙන්ට් එකක්. කමෙන්ට් එකකට දෙන ජෙනුයින් රිප්ලයි එකක්. එහෙම නැත්නම් කරනවා නම් දෙයක් හරියට කරන්න ඕන. ඔය ස්ටෙප් බයි ස්ටෙප් තේරෙන විදියට. හරි. SL online bro. online business කියන concept එක ඇතුලේ කරන්න ඕන දේ දන්නවා. මේ online business කියන concept එක ඇතුලේ ඔයා stable වෙන්න ඕනේ නම් ඔයා follow කරන්න ඕන method එකත් හරියටම දන්නවා. ඒ නිසා තමයි online business කියන concept එක ඇතුළේ මම හැමදාම කියන්නේ. ඔයාගේ life එක enjoy කරන්න පුළුවන්. ඔයාගේ life එක ඇතුළේ unlimited earn කරන්න පුළුවන්. හැම නැත්නම් ඔයාගේ life එකේ freedom එක ගන්න පුළුවන් online business කියන concept එක ඇතුළේ. ඒ නිසා තමයි මම හැමදාම කියන්නේ. හරි. කොහොම නමුත් මේකට දෙන රියල්ම සොලියුෂන් එක මම අද ඔයාලට ස්ටෙප්ස් ටිකක් කියනවා. අද ඔයා මම කියන ස්ටෙප් හරියටම ෆලෝ කළොත් ඔයාගේ කමෙන්ට් එකට ජෙනුයින් රිප්ලයි එකක් වෙයි. මේක ඒ වගේම ඔන්ලයින් බිස්නස් එකක් ඇතුළේ ස්ටේබල් වෙන්න හිතන් ඉන්න ඔයාට මේ මෙතඩ් එක හරියටම ෆලෝ කළොත් without effort full automatically මේ මෙතඩ් එක through මම කිව්වොත් පැයකට 750ක් පැයකට 750ක් ඔයා earn කරොත් මාසෙ අවසාන වෙද්දී ලොකු ගාණක් ඔයා earn කරලා තියේවි full automatically process එකක් ඔයා හදන්න නම් එහෙම නැත්නම් income generate වෙන method එකක් ඔයා හදන්න නම් ඔයා මුල් කාලේදී genuine විදිහටම හරි process එක ඇතුලේ වැඩ කළ යුතුයි. හරි. මම අද step by step හැමදේම කියනවා. step by step හැමදේම කියනවා වගේම මම method දෙකක් specially කතා කරනවා. එහෙම නැත්නම් categories දෙකක් specially කතා කරනවා. මේ category දෙක ඇතුලේ අද ඔයාට මම කියන journey එක start කරන්න පුළුවන්. start කරන ඕනම කෙනෙකුට මම guarantee කරනවා මාසෙ අවසාන වෙද්දී ලොකු ඉන්කම් එකකින් ඔයාට නතර වෙන්න පුළුවන් වේවි. මොකද්ද මෙතඩ් එක? හරි. පළවෙනි ස්ටෙප් එක මම පොඩ්ඩක් පළවෙනි ස්ටෙප් එකේදී ඔයා කැමති සෝෂල් මීඩියා නෙට්වර්ක් එකකට යන්න. ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක. කැමති සෝෂල් මීඩියා නෙට්වර්ක් එකකට යන්න. නෙට්වර්ක් එකේ ගිහලා සර්ච් කරන්න ටර්ම්ස් එක එහෙම නැත්නම් අද මම තෝරගන්න නිච් එක වීගන් කියලා සර්ච් කරාට පස්සේ ඔයාට ඕන තරම් account එහෙම නැත්නම් අපි Instagram එක ඇතුලේ සර්ච් කරාට පස්සේ ඕන තරම් Instagram account මේ විදිහට identify කරගන්න පුළුවන් වගේම මේ Instagram account ඇතුලේ ඔයාට identify කරගන්න පුළුවන් දේ තමයි මේ Instagram වල ලොකු followers ප්‍රමාණයක් generate වෙනවා. ඒ වගේම මේක ඇතුලේ publish කරන content වලට එහෙම නැත්නම් අපි කියමුකෝ reels වෙන්න පුළුවන්, post වෙන්න පුළුවන් ලොකුවටම reach වෙනවා මෙන්න මේ category එක. ඇත්තටම කවුද මේ vegan කියන්නේ? vegan කියන්නේ animal product use කරන්නේ නැති category එකක් world එකේ. එහෙම නැත්නම් අපි අතර තියෙනවා animal product. එහෙම නැත්නම් ඒක food එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක cloth එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් product එකක් වෙන්න පුළුවන්. animal product use කරන්නේ නැති කට්ටියන් තමයි vegan කියන්නේ. කොහොමද මෙන්න මේ category එක ඇතුලේ ඔයා අද එහෙම නැත්නම් ඔයා මෙන්න මේ කැටගරි එකත් එක්කන් ඔයා එන්න ඕන වගේ Instagram එකට පළවෙනියටම Instagram එකට එන්න. හරි. මම ඊයේත් කිව්වනේ. එහෙම නැත්නම් SL online bro channel එකේ මම ඊයේ කිව්වා. එහෙම නැත්නම් Instagram එක ඇතුළේ ලොකු වර්නින් opportunity එකක් තියෙනවා. ලොකු වර්නින් opportunity එකක් තියෙනවා වගේම අද තෝරගන්න ඕන කැටගරි එක. එහෙම නැත්නම් ඊයේ තෝරගත්තේ නැත්නම් ඒ කැටගරි එක අද තෝරගන්න ඔයා vegan කියන කැටගරි එක. vegan කියන කැටගරි එක තෝරගන්නවා වගේම මම කිව්වා full automatically ඔයාට earn කරන්න පුළුවන්. හරියට මේ process එක හරියටම ඔයා follow කළොත් full automatically. එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ අලුතෙන් කතා කරන්න දෙයක් නැහැ. හැමදාම මේක කියන්න දෙයක්වත් නැහැ. එහෙම නැත්නම් ඔයාගේ අපි Instagram account එකක් හදද්දී අපේ content නැතුව අපිට හදන්න පුළුවන් කියන දේත් ඔයා මේ වෙද්දින් දන්නවා. එහෙම නැත්නම් මේ vegan කියන category එකත් ඒ scenario එකමයි. vegan කියන category එකේ Instagram account එකක් අපිට build කරන්න පුළුවන් without own content. එහෙම නැත්නම් වෙන කට්ටියන්ගේ content එක්ක Instagram එකෙන් එහෙම නැත්නම් TikTok එකෙන් අරගෙන මෙන්න මේ Instagram කියන platform එක ඇතුලේ අපිට Instagram account එක develop කරන්න පුළුවන් මෙන්න මේ කැටගරි එක ඇතුලේ. ඒ කියන්නේ ක්‍රෙඩිට් එක දීලා අපිට පුළුවන් Instagram account එකක් develop කරන්න. එතකොට comment එක දාන්න එපා කොහොමද ක්‍රෙඩිට් එක දෙන්නේ? කොහොමද Instagram එකෙන් videos download කරන්නේ? එහෙම නැත්නම් කොහොමද TikTok එකෙන් videos download කරන්නේ? කියන දේ comment එකක් දානවට වඩා මොකද මම ඒ ගැන A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම අරගෙන ක්‍රෙඩිට් එක දීලා මේකට දාන්න පුළුවන් නම් ඔයා build කරන්න කොහොමද social media network එකක් විදිහට Instagram එක. මේ social media network එක develop කරනවත් එක්කම bio එක තියෙනවා. bio එකේ website එක develop කරන්න පුළුවන්. මෙයාගේ මේ තියෙන්නේ blog එක. එතකොට හොඳට මතක තියාගන්න earning method හොඳට මතක තියාගන්න. මේ එහෙම නැත්නම් පළවෙනියටම Instagram account එක develop කරනවා. Instagram account එක develop කරනවත් එක්කම මෙයාගේ blog එක start කරනවා. blog එක ඇතුලේ මෙයා එහෙම නැත්නම් මේ blog එකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වේවි. මෙයාගේ එහෙම නැත්නම් monthly visit කරනවා ලක්ෂ 5කට එහා visitors ලා ලක්ෂ 5කට එහා visitors ලාගේ majority එක ඉන්නේ USA. majority එක USA එනවා නම් මෙන්න මේ category එක ඇතුලේ. එහෙම නැත්නම් මෙයා මේ food කියන category එක ඇතුළේ නම් මෙයාගේ blog එක කරන්නේ මෙයාගේ estimate income එක ලක්ෂ 5කට එහා එහෙම නැත්නම් visitors ලා monthly visit කරනවා නම් estimate income එක එහෙම නැත්නම් බලන්න පුළුවන්
ඔයාට ගිහිල්ලා ඩොලර් 20000කට එයා මෙයා earn කරනවා මෙයාගේ blog එකෙන්. ඒ වගේම මෙයාගේ වෙබ්සයිට් එක ඇතුලේ blog එක කරනවා වගේම මෙයාගේ cook book එක මෙයා sell කරනවා එක copy එකක් වෙනවා ඩොලර් 18.99ක්. මෙතන cook book එක ඇතුලේ මෙයා earn කරනවා. cook book එක ඇතුලේ earn කරනවා වගේම ඔයාට මෙයාගේ blog එකට ගියාට පස්සේ identify කරගන්න පුළුවන්. ඉතිරි දේ තමයි මෙන්න මෙතන මෙයා Amazon එකේ affiliate marketing කරනවා. එතකොට මෙයා එතන income එකක් generate කරනවා. Amazon එක ඇතුලේ commission එකක් generate කරනවා. commission එකක් generate කරනවා වගේම ඔයාට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වේවි Instagram එක social media network එකක් විදිහට develop කරනවා. ඔව් social media network develop කරනවා වගේම මෙයාගේ YouTube channel එකට ගියාට පස්සේ YouTube channel එකේ genuine විදිහේ audience එකක් මෙයා create කරලා තියෙනවා. මේ වෙද්දින් ඔයාට තියෙනවද? එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එකේ කොච්චර subscribers ප්‍රමාණයක් ඉන්නවද? සල්ලි හොයන්නද ඕන? ඔව් process එක SL online pro විදියට හරියටම කියන්න. process එක ඔයා යන්නේ නැති එක තමයි තියෙන්නේ. හැමදාම කොච්චර මේ විදියට කිව්වත්. එහෙම නැත්නම් මම හැමදාම කියන online business එකේ foundation එක හරියට දැම්මේ නැත්නම් ඔයාට success වෙන්න බෑ. ඔව් foundation එක හරි. මෙතන මෙයා YouTube channel එක කරනවා. ඒ වගේම චුට්ට මතක් කරන්න ඕන මේ වෙද්දී සමහර විට ඔයා දන්නවා ඇති. ඔව් මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක් ඔෆර් වෙලා තියෙනවා. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. ඕන කෙනෙකුට පුළුවන්. එහෙම නැත්නම් තව දවස් 3ක් තියෙනවා. කැමති නම් පුළුවන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ඔයාලා ජොයින් වෙන්න ඕනේ කියලා හිතනවා නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එක යූස් කරලා ඔයාලට පුළුවන් මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න. ඒ වගේම අපේ ක්ලබ් එකේ ලින්ක් එකත් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඔය ස්පෙෂල් ඒකේ විදිහට මතක් කරද්දී මෙයාගේ YouTube channel එක මේ විදිහට ක්‍රියේට් වෙනවා. YouTube channel එක ක්‍රියේට් වෙද්දී එහා පැත්තෙන් එයාගේ Facebook page එක ක්‍රියේට් වෙනවා. ඒ වගේම එයාගේ account එක හරියටම ටියුන් වෙලා තියෙනවා. monthly over 10 million monthly visit කරනවා. එහෙම නැත්නම් 10 million monthly visit කරනවා වගේම එයාගේ TikTok account එක හරි. TikTok account එකට ලොකු followers ප්‍රමාණයක් generate වෙලා තියෙනවා. ඔව් සල්ලි හොයන්න ඕනද? හරි. process එක මේකයි. process එක අද හරියට ෆවුන්ඩේෂන් එක දාන්න. ඔයාගේ නිච් එක තෝරගන්න. මම මෙතනදී වීගන් කියලා කතා කරාට ඔයාගේ නිච් එක ඔයාට තෝරගන්න පුළුවන්. හරි. ඔයාගේ නිච් එක සමහර විට එහෙම නැත්නම් අපි කියමුකෝ ඔයා වීගන් වලට කැමති නැහැ. එහෙම නැත්නම් ඔයා වීගන් කියන කැටගරි එක දන්නේ නැහැ. no issue. ඔයාට ඕන තරම් නිච් තියෙනවා. එහෙම නැත්නම් ඔයාට ගියාට පස්සේ ඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. වෙයි අපි කියමුකෝ travel. හොඳ නිච් එකක්. හරි. travel කියන කැටගරි එකේ එහෙම නැත්නම් ඕන තරම් Instagram account develop කරන්න පුළුවන් ගෙදර ඉඳගෙන. ඔයා travel කරන්න ඕනේ නැහැ. ගෙදර ඉඳගෙන travel කියන කැටගරි එක ඇතුළේ Instagram account එකක් ඔයාලා develop කරන්න මහ ලොකු අමාරුද නැහැ. මහ ලොකු අමාරු නෙමෙයි process එක දන්නේ නැතිකමයි තියෙන්නේ. process එක තමයි අද දාන්න ඔයා base එක. ඕන කෙනෙක් ඇවිල්ලා අද ඔයා හරියට base එක දාන්නකෝ. ඔයාගේ social media ඔයාගේ නිච් එකට ගැලපෙන විදිහට ටියුන් කරන්න ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන් වේවි. මම හැමදාම කිව්වේ ඒක නෙමෙයිද? හැමදාම මම කියනවා. එහෙම නැත්නම් මම හැමදාම සමහර විට SL online pro විදිහට අලුතෙන් එන method එකක් ගැන කතා කරනවා. හැබැයි අනිවාර්යෙන් මම හැමදාම recommend කරනවා ඔයාගේ online business එකේ foundation එක දාගන්න එක responsibility එක ඔයාගේ අතේ. responsibility එක ඔයා කරන්නේ නැත්නම් ඔයාට කමෙන්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වීඩියෝ එකටත් කමෙන්ට් කරන්න පුළුවන්. ඕක හරියන්නේ නැහැ. ඕක පිළිවෙලක් නැහැ. ඕ මම දන්නවා. දැන් මේක එහෙම නැත්නම් ඔයා මේකට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. හරි. කොහොමද ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ සෝෂල් මීඩියා ඩෙවලොප් කරන්න. ඔව් සෝෂල් මීඩියා ඩෙවලොප් කරන්න යන ප්‍රොසෙස් එක ඇතුලේ ආවට ගියාට සෝෂල් මීඩියා එකක් ඩෙවලොප් කරන්න බෑ. ඔව් මම දන්නවා. මොකද සෝෂල් මීඩියා ඩෙවලොප් කරන්න නම් ඒ ගැන හරි නොලෙජ් එකක් තිබිය යුතුයි. ඒ වගේ මේකේ ප්‍රොසෙස් එක දැනගෙන ඉඳී යුතුයි. ඒකේ ප්‍රොසෙස් එක දන්න කෙනෙකුට තමයි සෝෂල් මීඩියාත් එක්ක. එහෙම නැත්නම් සෝෂල් Facebook එකේ පෝස්ට් එකක් දාන එක සෝෂල් මීඩියා මැනේජ්මන්ට්ද? එහෙම නැත්නම් ඔයා Facebook එකට එහෙම නැත්නම් කොහේ හරි ගිහලා ට්‍රිප් එකක් ගිහලා selfie එකක් දාන එක social media management ද නෑ. ඒ social media management නෙමෙයි. ඒ post එකක් දාන විදිහ විතරයි. ඒ social media management ගොඩක් කට්ටිය එහෙම නැත්නම් ලංකාවේ කට්ටිය තියෙන ලොකුම ප්‍රශ්නේ online business එකක් ඇතුළේ success වෙන්න බැරිව තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ගොඩක් කට්ටිය learn කරන්න කැමති නෑනේ. සල්ලි හොයන්න ඕනේ. හැබැයි learning process එක continue නෑ. continue learning process එකක් තිබුණේ නැත්නම් මේ social media අපේ ලංකාවේ වගේ එහෙම නැත්නම් චක්‍රලේඛන නෑ හැමදාම මං කියනවා වගේ. මේ social media platform algorithms හැමදාම update වෙනවා. මේ algorithm update වෙන්නේ මොකද්ද social media එකේ upload එහෙම නැත්නම් update එක මොකද? ඒ update එක absorb කරගන්න කෙනා තමයි මුලින්ම win කරන්නේ. ඔව් මුලින්ම වට win කරන්න ඕනේ නම් මම කියන්නේ අද ෆවුන්ඩේෂන් එක දාමු. ඔව් ෆවුන්ඩේෂන් එක දාන්න යන process එක ඇතුළේ social media handle කරගන්න දන්නේ නැත්නම් මම opportunity එකක් දුන්නේ නැද්ද? ඔව් online business එකේ ෆවුන්ඩේෂන් එක කියලා මම හැමදාම කිව්වේ නැද්ද? social media develop කරන විදිහේ process එක තමයි මෙන්න මේ social media marketing course එක ඇතුළේ කතා කරලා දෙන්නේ. මොකද SL online bro විදිහට මම genuine විදිහේ process එක කියන්නේ online business එක ඇතුළේ ඕන කෙනෙකුට success වෙන්න පුළුවන්. මම හැමදාම කියවනේ step ඔයාට online business එක ඇතුළේ success වෙන්න ඕනේ නම් ඔයා learn කරන්න ඕන YouTube එකක් ඇතුළේ success වෙන්නේ කොහොමද? එහෙම නැත්නම් YouTube channel එකක් ඇතුළේ unlimited
unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි මම ඔයාලට කිව්වා learn කරන්න blogging කියන concept එක. blogging කියන concept එක තමයි ඊළඟ passive income එක. passive income sources දෙකක්. එහෙම නැත්නම් YouTube එකත් passive income එකක්. ඒ වගේම ඔයාගේ blog එකත් passive income. එහෙම නැත්නම් without effort ඔයාට earn කරන්න පුළුවන් මේ concept දෙක ඇතුළෙම. මම කිව්වේ නැද්ද? ඒ වගේම ඔයාලට selling process එක ඉගෙන ගන්න කිව්වේ නැද්ද? drop shipping process එක. එහෙම නැත්නම් මෙතන ඉගෙන ගන්න ඔයා selling process එක. ඒ selling process එක නෙමෙයිද ඔයාගේ එහෙම නැත්නම් blog එකට YouTube එකට apply කරන්නේ. ඒ වගේම තමයි තමන්ගේ කියලා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න දැනගෙන ඉඳී යුතු. තමන්ගේ බ්ලොග් එක ස්ටාර්ට් එහෙම නැත්නම් ඔයා හරියට මේක හැන්ඩල් කරගන්න ඕන. බ්ලොග් එක කරන්න ඕන, YouTube channel එක කරන්න ඕන, ඒ වගේම ඔයාගේ ස්ටෝර් එක කරන්න ඕන. මෙතන කතා කරලා තියෙන්නේ කොහොමද හරියට ඒ දේ හරියට ඕගනයිස් කරලා කරන්නේ. ඒ වගේම තමයි ඔයාලට ස්කිල්ස් හැමදාම මම කිව්වා සමහර විට ඔයාලට පුළුවන් වෙයි Photoshop. සමහර විට තවත් මොන හරි ඔයාලට ස්කිල් එකක් ඇති. ඒ ස්කිල් එකක් තියෙනවා නම් ඒ ස්කිල් තියන් ඉඳලා සල්ලි හොයන්න බෑ. ඒ ස්කිල් ඩිමාන්ඩ් කරන්න ඕන. ඒ ඩිමාන්ඩ් කරන්න නම් අපිට ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් තියෙනවා. 5 Upwork කියන ඕනතරම් ෆ්‍රීලාන්සර් නෙට්වර්ක්. ඒ නෙට්වර්ක් වල ගිහලා අපිට ඩිමාන්ඩ් කරන්න පුළුවන්. අපි ළඟ ස්කිල් තියෙනවා. මම වීඩියෝ එඩිටින් කරන්න දන්නවා. ඕනේ නම් ඔයාලට පුළුවන් ඇවිල්ලා මගේ ස්කිල් එකෙන් ප්‍රයෝජනයක් ගන්න. එතකොට අපි එහෙම නැත්නම් අපේ ස්කිල් එකට අපිට ප්‍රයිස් එකක් ගන්න ඕනේ නම් ඒ වගේ ඕනතරම් ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් වල ගිහලා වැඩ කරන්න පුළුවන්. මෙතන කතා කරලා තින්නේ මේ වැඩ කරන process එක. ඒ වගේම තමයි මම හැමදාම කියනවා ඔයාලට ස්කිල් නැත්තම් නෑ බෑ කියලා ඉඳලා හරියන්නේ නෑ. ස්කිල් හදා ගන්න ඕන මේ ෆීල්ඩ් එක තුළ සක්සස් වෙන්න ඕනේ නම්. මෙතන හදලා තියෙනවා මම graphic designing කියන ස්කිල් එක. ඒ කියන්නේ ඔයාලට ස්කිල් එකක් නැත්තම් graphic designer කෙනෙක් වෙන්න පුළුවන් මෙතනින්. ඒ වගේම තමයි මම මෙතන හදලා තියෙනවා WordPress කියන ස්කිල් එක. එහෙම නැත්තම් වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්න දැනගෙන ඉඳී යුතුයි. බෑ කියන එකට සල්ලි දෙනවා නම් කවුරුත් ඔයාට ඉන්න පුළුවන්. එහෙම නැත්තම් නෑ කියන එකට සල්ලි දෙනවා නම් ඔයාට ඉන්න පුළුවන්. එහෙම දෙන්න සල්ලි කවුරුත් නෑ. අපි ස්කිල් අපි ඩෙවලොප් කරගත යුතුයි. මෙතන හදලා තියෙන්නේ WordPress වගේ මෙතන මම හදලා තියෙනවා වීඩියෝ එඩිටින් කියන සබ්ජෙක්ට් එක. එතකොට මේ ස්කිල් තුනක් මම මේ වෙද්දෙන් ඩෙවලොප් කරලා තියෙනවා. ඔයාගේ ඩෙවලොප් කරගන්න නොගන්න එක ඔයාගේ අතේ තියෙන්නේ. මේ ස්කිල් වලින් වැඩ ගන්න ඕන ප්ලේසස් ටික මෙතන තියෙනවා. ශුනිවින් විදිහට 5 Upwork වල වැඩ කරන විදිහ මෙතන තියෙනවා. ඒ වගේම මේ මේජි ස්කිල් යූස් කරලා එහෙම නැත්නම් ඔයාට පර්සනල් යූස් කරන්න ඕන සබ්ජෙක්ට් ටික මෙතන දීලා තියෙනවා. එතකොට ඔයා වැඩ ගන්න නැති එක විතරයි තියෙන්නේ. ඔයා වැඩ කරන්න නැති එක විතරයි තියෙන්නේ. මේ ෆීල්ඩ් එක ඇතුළේ ඕන කෙනෙකුට සක්සස් වෙන්න පුළුවන් කිව්වේ ඒකයි. හරියට මේ ෆීල්ඩ් එහෙම නැත්නම් හරියට මේ concept absorb කරගන්නවා නම්. ඒ වගේම cryptocurrency වල part එකක් විදිහට මම NFT ත් කතා කරලා තියෙනවානේ. A to Z ඒ ටික කතා කරලා තියෙනවා. එතකොට කැමති කෙනෙක් ඉන්නවා නම් process එක මේකයි. මොකද learning process එකක් තිබුණ නැත්නම් කාටවත් earn කරන්න බෑ. learn කරලා දැනගෙන මේ subject එක ඔයා කරන්න ඕන. ඕන කෙනෙකුට ඇවිල්ලා වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට join වෙලා learn කරන්න පුළුවන්. learn කළා මේ subject එකට බහින්න පුළුවන්. subject එකට බහින කෙනෙකුට එහෙම නැත්නම් SL online growth එකක් ගමනක් යන හිතන් ඉන්න ඕනම කෙනෙකුට දෙන opportunity තමයි මගේ direct WhatsApp number එක lifetime support එක. ඒ වගේම guarantee. guarantee එකක් දෙනවා. ඔයා එන field එක මොකද්ද? ඔයා එන field එකෙන් මම අනිවාර්යෙන් සල්ලි හොයන තැනට කියනවා. සල්ලි හොයන තැනට කියනවා කියලා කවුරුත් guarantee එකක් දෙන්නේ නැහැ. මම දෙනවා. හැබැයි එක මේක condition එකයි. ඔයා මම කියන process එකට වැඩ කළ යුතුයි. නිකන් ඉන්න කට්ටිය සල්ලි හොයන method වලට අරන් යන්න බෑ. මොකද මම සක්කරේක් නෙමෙයි. ඔයා වැඩ කරනවා නම් මම process එක දෙන්නම්. process එක ඇතුළේ ඕනම කෙනෙකුට success වෙන්න පුළුවන්. වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ක්ලබ් එකේ තියෙනවා. ඒකත් ඕන කෙනෙකුට විතරක් යූස් කරන්න. මේ ක්ලබ් එක ඇතුලේ untapped එහෙම නැත්නම් මේ ක්ලබ් එක ඇතුලේ මම ලොකු opportunities ප්‍රමාණයක් deliver කරනවා හැමදාම. එහෙම නැත්නම් දෙන්න පුළුවන් opportunities දෙන්න පුළුවන් හැම දවසෙම මම මේක ඇතුලේ දෙන්න තීරණය කරලා තිනවා. ඕන කෙනෙකුට ඇවිල්ලා club membership එක ගන්න පුළුවන්. මොකද මේ membership එක ගන්න එහෙම නැත්නම් මේ platform එක through totally free membership එක දෙන්න බෑ. නැත්නම් මේ platform එක through අනිවාර්යෙන් totally free membership එක දෙනවා. කැමති නම් පුළුවන් මේ club එකේ link එක video එකේ description එකේ තියෙනවා. personal training එකක් 1-to-1 training එකක් ඕනේ කියලා හිතනවා නම් ඒ opportunity එකක් දීලා තිනවා. opportunities දීලා තිනවා. ප්‍රයෝජනයට ගන්න නොගන්න එක ඔයාගතේ වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ හැම opportunity එකම access link එක. ඒක ඒ විදිහට මතක් කරන ගමන්. ඇත්තටම මම මේක කරේ ඒ නිසාමයි. මේ වීඩියෝ එක ඔයාලට online business එකක් ඇතුළේ success වෙන්න ඕනේ නම් traffic එක. මම හැමදාම කියනවා online business එකේ traffic එක equal profit එක. traffic එක drive කරන්න පුළුවන් paid method වලින්. එහෙම නැත්නම් totally free method වලින් drive කරන්න පුළුවන්. ඔයා paid method වලට යන්න ඉතින් totally free method එකක් ඇතුළේ stable නැත්නම් මම රෙකමන්ඩ් කරන්නේ paid method use කරන්න කියලා. ඔයාලට paid method ඇතුලේ success වෙන්න බෑ. totally free method ඇතුලේ ඔයාලට success වෙන්න බැරි නම් මම මේක හොඳටම දන්නවා process එක. ඒ නිසායි කියන්නේ මම කියන්නේ අද foundation එක දාන්න ඕන කෙනෙකුට without effort එහෙම නැත්නම් මේ online business එකක් ඇතුලේ success වෙන්න පුළුවන් වෙවි. එක්ක YouTube channel එකක්, එහෙම නැත්නම් Facebook page එකක්, Pinterest account එකක්, TikTok account එකක්, Twitter, එහෙම නැත්නම් LinkedIn, එහෙම නැත්නම් ඔයාගේ Instagram account එක develop කරන්නකෝ. සල්ලි හොයන්න කරගෙන දෙයක් නැහැ. කැටගරිය වීගන් වෙන්න පුළුවන්. ඔය කැටගරිය මම හැමදාම කියන්නේ ඇවිල්ලා ඩෙවලොප් කරන්න, ඇවිල්ලා වැඩ කරන ඕනම කෙනෙකුට සක්සස් වෙන්න මේ ෆීල්ඩ් එක වගේ වෙන ෆීල්ඩ් එකක් නැහැ. වැඩ කරන ඕනම කෙනෙකුට එහෙම නැත්නම් ඔයාගේ තරාතිරම නොබලා
මේක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්. වැඩ කරන කට්ටියන්ට විතරයි. නිකන් ඉන්න කට්ටියන්ට මේක ඇතුලේ සක්සස් වෙන්න බෑ. අද වැඩේට බහින්න. මම කියන්නේ ඕනම කෙනෙක් ඇවිල්ලා මේ වැඩේට බහැලා ඔයාගේ කැටගරි එක ඇතුලේ ඔයාගේ සෝෂල් මීඩියා ඩෙවලොප් කරන්නකෝ. සෝෂල් මීඩියා ඩෙවලොප් කරලා ඕන වෙලාවක කමෙන්ට් එකක් දාන්න. මේක ඇතුලේ මට earn කරන්න බෑයි කියලා. මම ඔයාගේ earning එක මම අරන් දෙන්නම්. ඔයා සෝෂල් මීඩියා ඩෙවලොප් කරලා නම් හරියට ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක දාගන්න එක නොදාගන්න එකේ රෙස්පොන්සිබිලිටි එක ඔයාගතේ. ඒ වගේම ප්‍රශ්නයක් ඇති මේ වෙබ්සයිට් එක මොකද? මේ වෙබ්සයිට් එක ඇතුලේ අපිට ෆන්ක්ෂන් කරන්න පුළුවන් එහෙම නැත්නම් අපිට හොයන්න පුළුවන් මේ වර්ල්ඩ් එකේ තියෙන එහෙම නැත්නම් ට්‍රැවලින් කියන කැටගරි එක ඇතුලේ ට්‍රැවල් කරන්න ඕන ප්ලේසස් ඒ ට්‍රැවල් කරන්න ඕන අපි කියමුකෝ මේක උඩ ක්ලික් කරාට පස්සේ සම්පූර්ණ විස්තරය ඒ ට්‍රැවල් කරන්න ඕන එහෙම නැත්නම් ඉස්කෝ එක එහෙම නැත්නම් මෙන්න මේ විදිහේ සම්පූර්ණ විස්තරයක් මේක ඇතුලේ අපිට ගන්න පුළුවන්. එතකොට මේ වෙබ්සයිට් එක මම දෙනවා. මේ වෙබ්සයිට් එක දෙන්නේ අද මේ වෙබ්සයිට් එකට ඇක්සස් එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක ගැන වීඩියෝ එකක් ඇති ක්ලබ් එකේ ක්ලබ් මෙම්බර්ස්ලට මේ වෙබ්සයිට් එක යූස් කරන්න පුළුවන් වේවි. මේ වෙබ්සයිට් එක යූස් කරලා ඔයාගේ ට්‍රැවල් කියන කැටගරි එක ඇතුලේ ඔයාගේ Instagram account එක එහෙම නැත්නම් ඔයාගේ social media genuine විදියට develop කරන්න පුළුවන් වේවි. ඔයාලා අද කරන්න ඕන එකම දේ තමයි online business එකේ foundation එක අද දාන්නකෝ. ඕන කෙනෙක් ෆවුන්ඩේෂන් එක දාලා මට කියන්න සල්ලි හොයන්න බැරි වුණොත් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මොකද ඔයාගේ කමෙන්ට් එකට දෙන්න පුළුවන් ජෙනුවින්ම සොලියුෂන් එක මම දෙනවා. දෙන්න පුළුවන් ජෙනුවින්ම සොලියුෂන් එක දෙනවා. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් සියලු දෙනාටම.